සුබම සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න මම අදත් මගේ 28 වෙනි ප්ලාන්ට් සේල් එක ගෙනාවා. මගෙන් පැළ ගත්ත නොගත්ත මාව සබ් කරපු ඒ වගේම මට ලයික් කමෙන්ට් කරන ඔයාලා සියලු දෙනාටම ගොඩක් ස්තුතියි, ගොඩක් පිං යාළුවනේ. ඒ වගේම මං ආදරෙන් ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා. මාව අලුතෙන් මගේ චැනල් එක නරඹන මගේ යාළුවෝ ඉන්නවා නම් මාව සබ් කරන ලෙස ඉල්ලීමක් කරනවා. ඒ වගේම යාළුවනේ අද ඔයාලට තවත් වාසියක් තියෙනවා. මගෙන් රුපියල් 1500කට වැඩිය මල් ගන්න සියලුම යාළුවන්ට කුරියර් චාර්ජ් එක රුපියල් 400යි වැටෙන්නේ කිලෝ එකකට. කිලෝ එකට වැඩිය වැඩි වුණොත් රුපියල් 100ක් තමයි ඇඩ් වෙන්නේ. ඒ කියන්න ඕනේ යාළුවනේ රුපියල් 1500ට වැඩිය මල් ගන්න අයට විතරයි ඒ වාසිය තියෙන්නේ. ඉතින් බලන්න යාළුවනේ අදත් මගේ ප්ලාන්ට් සේල් එකේ පැළ නිරෝගී කියලා හිතෙනවා නම්, පැළ ලාභයි කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් තියන්න. අද අංක එකට මෙන්න මේ ප්ලාන්ට් හතක් තියෙනවා මෙතන. මේ හතම අංක 1 රුපියල් 250යි. අංක දෙකට ඉන්නේ මෙයාලා. එතන ප්ලාන්ට් හතක් තියෙනවා. ඒ හතම අංක දෙක රුපියල් 250යි. අංක තුන. අංක තුනටත් ප්ලාන්ට් හතක් තියෙනවා. එයාලත් රුපියල් 250යි. අංක හතර. අංක හතරට මෙතන ප්ලාන්ට් හතක් තියෙනවා. මෙයාට මේ පිච්ච වර්ග දෙකකුත් ඇඩ් වෙලා තියෙනවා යාළුවනේ. මේ අංක හතර පැළ හතම 250යි. අංක පහ. මෙතනත් පැළ හතක් තියෙනවා යාළුවනේ. මෙතන මේ ප්ලාන්ට් එකයි මෙයයි වෙනස් යාළුවනේ. මෙයා අර කුරු එක්කෙනා, මෙයා ටිකක් ලොකුවට හැදෙන එක්කෙනා. අංක පහත් ප්ලාන්ට් හතම 250යි. අංක හයට ඉන්නේ ඇග්ලෝනිමා ප්ලාන්ට් ටිකක්. මෙතන ප්ලාන්ට් හයක් තියෙනවා යාළුවනේ. මේ හයම රුපියල් 250යි. අංක හත, හතෙන් ඉන්නේ මෙන්න මේ කැලේඩියම් යාළුවෝ. මේ අර ගොඩාක් තද මේ කළු පාට වෙන ප්ලාන්ට් එක. ආයේ මේ ප්ලාන්ට් එක තියෙනවා. ආයේ මෙයා. අංක හත ප්ලාන්ට් හතරම රුපියල් 250යි. අංක අට, අටත් ගොඩාක් මම මෙයාව සේල් කරා. තවත් මට ප්ලාන්ට් 20ක් විතර දෙන්න පුළුවන්. අංක අට මේ කිලෝ එක රුපියල් 250යි කට් කරගන්නත් පුළුවන් එයා. අංක නවයෙන් ඉන්නේ මේ කැලේඩියම් එක්කෙනා. මෙයාගේ මේ බුෂ් එකක් තියෙන්නේ. මේ ප්ලාන්ට් ඔක්කොම දෙනවා. මෙයාව රුපියල් අංක නවය දෙසීයයි. අංක දහය. දහයට නම් ඉන්නේ හරිම ලස්සන කැලේඩියම් එක්කෙනෙක්. හරි ලස්සනට සරුවට හැදිලා ඉන්නේ මෙයාලා. මෙයාගෙත් මෙතන ප්ලාන්ට් ගොඩක් තියෙනවා යාළුවනේ මේ බලන්න. මේ ඔක්කොම අංක දහය රුපියල් දෙසීයයි. අංක එකොළහ. අංක එකොළහට ඉන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක්කෙනා. එයා රුපියල් අසූවයි. අංක දොළහට ඉන්නේ මෙයා. අංක දොළහ කට් කරගන්නත් පුළුවන් දෙතුන් පොලකින්ම. අංක දොළහ රුපියල් දෙසීයයි. අංක දහතුනට ඉන්නේ මෙයා. මෙයාගේ ප්ලාන්ට් ඇත්තටම මට දෙන්න පුළුවන් ඔයාලට. අංක දහතුන එකසිය විස්සයි. අංක දාහතර. අංක දාහතරට මෙන්න මේ ඇග්ලෝනිමා එක්කෙනා ඉන්නේ. අංක දාහතර රුපියල් දෙසීයයි. අංක පහළවට ඉන්නේ මේ ඇග්ලෝනිමා එක්කෙනා. එයාත් කඳ කට් කරගන්න පුළුවන් එක්කෙනෙක්. අංක පහළොව රුපියල් සීයයි. අංක දාසය මෙයා ඉන්නේ. එයාත් කඳ කට් කරගන්න පුළුවන්. එයා රුපියල් අසූවයි. අංක දාහත මෙයා රුපියල් හැත්තෑවයි. අංක දහඅට මෙයාගේ ප්ලාන්ට් ගොඩක් දෙන්න පුළුවන්. අංක දහඅට එයා රුපියල් සීයයි. අංක දහනමය මෙයාගේ රතු පාට ලොකු මලක් තමා පිපෙන්නේ. මෙයාව දෙනවා අංක දහනමය රුපියල් සීයයි. අංක විස්සට ඉන්නේ මෙයා. හරිම ලස්සනයි එයත් ලොකු ප්ලාන්ට් එකක් යාළුවනේ. අංක විස්ස රුපියල් එකසිය පනහයි. අංක විසි එකට ඉන්නේ මෙන්න මේ යාළුවා. මේ අර අලු පාට එක්කෙනා. අංක 21 රුපියල් 100යි. අංක 22 මෙන්න මේ කැලතියා එක්කෙනා. හරි ලස්සනයි එයා යාළුවනේ, ගොඩාක් ලස්සන ලොකුවට හැදෙන ප්ලාන්ට් එකක්. මෙයාගේ පැළ තුනක් තියෙනවා. තව පුංචි පුංචි පැළත් එනවා. අංක 22 රුපියල් 200යි. අංක 23ට ඉන්නේ මෙන්න මේ යාළුවා. එයාත් ලොකු ප්ලාන්ට් එකක්, පොඩි ප්ලාන්ට් මං ගොඩක් තිබිලා සේල් කරා. මේ වගේ මලක් පිපෙනවා. ඒ ඇට වැටලා තමයි පැලෙන්නේ. අංක 23 රුපියල් 150යි. අංක 24ට ඉන්නේ මෙන්න මෙයා. මෙයා ගොඩක් වටින එක්කෙනෙක්. අංක 24 රුපියල් 300යි. අංක 25. මෙන්න මේ පිලෝ එක්කෙනා ඉන්නේ. එයා ගොඩක් ලොකු වුණ එක්කෙනෙක්. මෙයාගේ පොඩි පැල නම් මං රුපියල් 200ට දුන්නා. මෙයා කට් කරගන්න පුළුවන් එක්කෙනෙක් යාළුවනේ. මේ කට් මුල්ල ඇවිල්ලා තියෙන්නේ. මෙයා දෙනවා අංක 25 රුපියල් 250යි. අංක 26. කොමල මිනා එකේ කළු පාට එක්කෙනා මෙයා. අංක 26 රුපියල් 150යි. අංක 27. මෙයාගෙන් මං ගොඩක් සේල් කරා. ඒ වගේම තව මගෙන් ගොඩක් කට්ටිය ඉල්ලුවා මට දෙන්න පැල තිබුණේ නැහැ යාළුවනේ. දැන් මේ ප්ලාන්ට් එක දෙන්න පුළුවන් මෙයා විතරයි ඉන්නේ. අංක 27 රුපියල් 150යි. අංක 28 මෙයා. මෙයාගේ පැල ගොඩක් තියෙනවා යාළුවනේ. ඇති තරම් මෙයාව මට දෙන්න පුළුවන් ඕන තරමක් ඉල්ලන්න. පැල 100ක් වුණත් දෙන්න තියෙනවා. මේ පැල දෙක තුනක්ම තියෙන මේ බුෂ් එක රුපියල් 100යි. අංක 29, 29 තියෙන්නේ මෙන්න මේ කැලතියා එක්කෙනා. 29 රුපියල් 250යි. 30, 30 තියෙන්නේ මේ කැලතියා එක්කෙනා. එතනත් පැල දෙකක් තියෙනවා යාළුවනේ. අංක 30 රුපියල් 150යි. අංක 31 ඉන්නේ මෙයා. මෙයාත් මං පැල දෙක තුනම සේල් කරා. මෙයා විතරයි තව දෙන්න පුළුවන්. අංක 31 මෙයාගේ තව පැලත් ඇවිල්ලා තියෙන යාළුවනේ. මේ බලන්න මේ තියෙන පැලයක්. තව වටේට පැල එනවා. මෙයාව දෙනවා අංක 31 රුපියල් 400කට. අංක 32ට ඉන්නේ මෙයා කළු පාට ඇලොකේෂියා එක්කෙනා. 32 රුපියල් 80යි. 33 මෙයාගෙන් ප්ලාන්ට් එකක් රුපියල් 50යි. එයාගෙනුත් ඕන තරම් දෙන්න පුළුවන්. අංක 34 රුපියල් 70යි. 35 50යි. 36 ලස්සනට මල් පිපෙන පොපි එක්කෙනා. මෙයාගෙනුත් ප්ලාන්ට් දෙක තුනක්ම දෙන්න පුළුවන්. 36 රුපියල් 100යි. 37ට ඉන්නේ පින්ක් ප්‍රින්සස් එක්කෙනෙක්. එයාගේ මේ පැල දෙකක් තියෙන යාළුවනේ. මේ පැල දෙකම අංක 37 රුපියල් 200ට දෙනවා. අංක 38 මෙතනත් බිගෝනියා පඳුරක් තියෙන්නේ. මෙයා අංක 38 රුපියල් 100යි. අංක 39ට ඉන්නේ මේ පිලෝ එක්කෙනා. එයාවත් කට් කරගන්න පුළුවන්. අංක 31 200යි. සොරි අංක 39 200යි. අංක 40 මෙයා චීස් ප්ලාන්ට් එක්කෙනෙක්. දැන් තමා මේ කොළ සිදුරු හැදීගෙන එන්නේ. අංක 40 රුපියල් 100යි. ඕන තරම් ප්ලාන්ට් ගන්න පුළුවන්. අංක 41, අංක 41 හොමල මිනා එක්කෙනෙක්. එයාවත් රුපියල් 80කට දෙන්නම්. එයාගෙත් පැල ඕන තරම් දෙන්න පුළුවන්. අංක 42 යෙලෝ පිලෝ එක. මෙයාගේ මෙතන පැල තුනක් තියෙන්නේ. මේ තුනම රුපියල් 100යි. අංක 43 මෙයාගේ රෝස පාට මල් පිපෙන තෙඹු එක්කෙනෙක්. 43 150යි. 44 මෙයාගේ රතු පාට මල් පිපෙන තෙඹු එක්කෙනා. මෙයාගේ ප්ලාන්ට් දෙකක් තියෙන්නේ, දෙකම 150යි. 45 මෙයා රුපියල් 50යි. 46 මෙයාත් රුපියල් 50යි ඕන තරමක් දෙන්න පුළුවන්. 47 මෙයා අර දෙපැත්තෙන් රතු පාට දාරයක් යන එක්කෙනා. එයා 47 100යි. 48 රුපියල් 40යි. අර කුරු එක්කෙනා, උස යන්නේ නැති එක්කෙනා. 49 මෙයා පඳුරට වගේ හැදෙන්නේ, මේ ගාන තමයි උස යන්නේ. මේ වගේ පත්‍ර හැදෙන්නේ. ලස්සනට පඳුර ගහලා හැදෙනවා. එයා 49 එයා රුපියල් 50යි. 50ට ඉන්නේ මෙන්න මෙයා. මෙන්න මේ ප්ලාන්ට් එක මෙයාගෙන් දෙන්නෙක් දෙන්න පුළුවන්. අංක 50 රුපියල් 80යි. අංක 51 මේ රිබන් ප්ලාන්ට් එක මෙයාව දෙනවා 51 රුපියල් 50යි. 52 මේ පිලෝ එක මෙයාත් මම ගොඩාක් සේල් කරා යාළුවනේ, ගොඩාක් පැල ගත්තා මගෙන් මෙයාගේ. එයාගේ මේ කට් කරගන්න පුළුවන් එක්කෙනෙක්. කට් මුල් ඇදිලා තියෙන්නේ. ලස්සනට එයා හැදිලා තියෙන්නේ. අංක 52 රුපියල් 150යි. 53 මෙන්න මේ පිලෝ එක්කෙනා. මෙන්න මේ පැලේ දෙනවා රුපියල් 120කට. 53 54ට ඉන්නේ සුදු පාට මල් දෙන ලිලි එක්කෙනෙක්. සරුවට ලස්සනට හැදුණු ප්ලාන්ට් එකක්. මෙයාව දෙනවා 54. රුපියල් 120යි. 55ට ඉන්නේ මෙන්න මෙයා. එයාගේ මේ රෝස් පාට වෙනවා මෙන්න මේ දාර. හරිම ලස්සනට හැදෙන විසිතුරු ශාකයක්. එයාගේ මේ ප්ලාන්ට් එකම 55 රුපියල් 80යි. 56 මෙයාගේ දම් පාට මල් පිපෙන එක්කෙනෙක් මේ ලොකු ප්ලාන්ට් එක රුපියල් 80යි. 57ට ඉන්නේ මේ ඕකිඩ් එක්කෙනා. එයාගෙන් ප්ලාන්ට් දෙකක් දෙන්න පුළුවන් රුපියල් 50යි. 58 මෙන්න මේ සිංගෝනියම් එක්කෙනා කට් කරගන්නත් පුළුවන් යාළුවනේ මේ බලන්න. මෙතනත් පැලයක් වෙනම වෙන් කරගන්න පුළුවන්. මෙයාව කට් කරගන්නත් පුළුවන්. 58 රුපියල් 100යි. 59 මේ අකාඩි කියන ඇන්තූරියම් එක්කෙනා ඉන්නේ. මෙයා බැංකොක් එක්කෙනෙක්. මෙයාගේ පැල ගොඩක් තියෙනවා මේ පැල හතරක් පහක්ම තියෙනවා. 59 මේ බුෂ් එකම රුපියල් 300යි. 60ට ඉන්නේ මෙයා මේ තැඹිලි පාට මල් දෙන එක්කෙනෙක්. මෙයාගේ පැල තුනයි මේ ලොකු එක්කෙනයි රුපියල් 250කට දෙනවා. අංක 61ට ඉන්නේ මෙයා. මෙයාගෙත් මේ මල් එනවා. පැලත් වටේට දාලා තියෙන්නේ. මේ ඔක්කොම රුපියල් 250යි. 62 ලා තැඹිලි පාට මලක් පිපෙන එක්කෙනෙක්. 62ත් රුපියල් 250යි. 63 මෙයා තද රතු පාට මලක් එන්නේ. මෙයාත් 250යි. 64 ලා රෝස පාට මලක් තියෙන්නේ. එයාගේ තව පොහොට්ටුවකුත් එනවා යාළුවනේ. මෙයා රුපියල් 250යි. මෙයාලා ඔක්කොමලා නිරෝගී ගස් තමයි තියෙන්නේ යාළුවනේ. 65. 65ට ඉන්නේ මෙන්න මෙයා. හරි ලස්සනයි. මෙයාගේ රතු පාට මල් එනවා. ලොකු පඳුරක් තියෙන්නේ. මේ පඳුරම රුපියල් 150යි. එයාගේ අතු වලින් තමයි පැල බෝ කරගන්න පුළුවන් යාළුවනේ. 66 මෙයාගෙත් මම ගොඩාක් සේල් කරා. මේ ගොඩාක් සේල් කරපු එක්කෙනෙක් තව මේ ප්ලාන්ට් එක විතරක් දෙන්න පුළුවන්. මේ පේනවා නේද? ඔයාලට කට් කරලා පැල ගොඩාක් ලබා ගන්න පුළුවන් මෙයාගෙන්. මේ දිගට ඇදුන මේ ඔක්කොම පැල ටික 66 දෙනවා රුපියල් 250කට. 67. 67ට ඉන්නේ මෙන්න මෙයා යාළුවනේ. මෙන්න මේ වගේ ලස්සනට මල් පිපෙන මෙයා මේ පඳුර 67 දෙනවා රුපියල් 200කට. 68ට ඉන්නේ මෙයා. 68 මෙයා රුපියල් 150යි මේ ලොකු ප්ලාන්ට් එකම 150ට දෙන්න පුළුවන්. 69ට ඉන්නේ මෙයා. මේ පැල ටික ඔක්කොම රුපියල් 100කට දෙනවා. 70ට ඉන්නේ මෙයා. මෙයා විතරයි මෙයාගේ ගොඩාක් සේල් කරා. දැන් ඉන්නේ මෙයා විතරයි දෙන්න පුළුවන් එක්කෙනෙකුට. මේ කට් කරගන්නත් පුළුවන් කට් මුල් දාලා තියෙන්නේ. 70 මෙයත් රුපියල් 150යි. ඉතින් යාළුවනේ අදත් මගේ පැල ලාභයි නිරෝගී කියලා හිතෙනවා නම් පැල ඕන අය මට WhatsApp message එකක් තියන්න. ඔයාලා සියලු දෙනාටම බුදු සරණයි.